හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අදත් Binance එකේ මම ඉස්සෙල්ලා ගෙනාපු වීඩියෝ එක අප්ඩේට් වීඩියෝ එකක් ගෙනාවා ඔයගොල්ලන්ට. ඉතින් මේ වීඩියෝ එක බලපු කට්ටියට රිවෝඩ් හම්බෙන්න ඇති මේ වෙනකොට. ඉතින් මම අප්ඩේට් එකක් දැම්මා අපේ withdrawal proof channel එකේ. මෙන්න මේ channel එකේ ඔයාලා ඒවට සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන්න දැනට මෙච්චර පිරිසක් ඉන්නවා. එතකොට හරි මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා ඔයාලට BSDT 5ක් හම්බුණා කියලා. මම මේක ඔයාලට කමියුනිටි පෝස්ට් එකක් විදිහට දැම්මා. මට වැරදිලා තමයි මේක දැම්මේ. මේ ඉවෙන්ට් එක වැරදිලා තියෙනවා. මේ ඉවෙන්ට් එක මම වීඩියෝ එකක් කරලා තියෙනවා Binance article reading කියලා ඉවෙන්ට් එකක්. අන්න ඒකේ මම හිතන්නේ ඒක මට හරියට කරගන්න බැරි වුණා. සමහර විට ඔයාලට හම්බෙලා ඇති. හරිද රිවෝඩ් එක. එතකොට මේ article reading event එකේ එතකොට ඒක හරියට කරා නම් ඔයාලට ඒකෙනුත් රිවෝඩ් එක එන්න ඇති. මට ඒක මිස් වුණා සමහර කොටස්. හරි. එතකොට මම මේකේ දාලා තියෙන්නේ ආටිකල් රීඩින් කියන එකෙන් තමයි හම්බෙලා තියෙන්නේ කියලා. එතකොට BSDT 5ක් තමයි හම්බෙලා තියෙන්නේ. හැබැයි මේක මම දැන් සපෝට් එකට කතා කරා Binance එකේ live අපිට support එක contact කරගන්න පුළුවන්. හරිද? ඒකත් මම කියලා දෙන්නම්. මේ ඒකට කතා කරාම ඔයාලට හම්බෙලා තියෙන්නේ මේකට නෙමෙයි dual investment කියලා මම ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. අන්නේ වීඩියෝ එකේ event එක කරපුවාට තමයි මේක හම්බෙලා තියෙන්නේ. හරිද? හරි. ඉතින් මේක වැරදීමකින් සිද්ධ වුණේ. මම community post එකෙත් ඒක අනිවාර්යයෙන්ම කරන්නම්. ඒක delete කරලා මම ඔයාලට වෙන post එකක් දාන්නම්. හරිද? හරි. දැන් අපි මම ඔයාලට වීඩියෝ එකක් පෙන්නන්නම්. හරි මේ විදිහට අපේ channel එකට ආවට පස්සේ ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් subscribe button එක click කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එක දාපුවම ඉස්සෙල්ලාම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි මේ විදිහට මම community post එකකුත් දාලා තියෙනවා ඔයාලට. මේ මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට හම්බෙන්න ඇති කියලා. ඉතින් ඒකෙන් නෙමෙයි හම්බෙලා තියෙන්නේ. මම ඒක නිවැරදි කරන්න ඕන. මේ මෙතන මම ඔයාලට message එකක් දාලාම නිවැරදි කරන්න. නැත්තම් මේක delete කරා නම් හරි නේද? මේක delete කරලා දාමු අපි. මේක අපි මේ විදිහට delete කරමු. හරි. හරි ඉතින් මේ විදිහට දැන් අපි videos වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේකේ පල්ලෙහාටම ගියාම දාලා තියෙනවා. මෙන්න මේකේ reward එක ආවා. ඒක මම වීඩියෝ එකක් ගෙනාවා ඔයාලට. මෙන්න මේකේ ඔයාලා හරියට කරා නම් ඒකෙත් ඔයාලට රිවෝඩ් ඇවිල්ලා ඇති. රිවෝඩ් සෙන්ටර් එකට ගිහිල්ලා බලන්න. හරිද? මෙන්න මේ වීඩියෝ එකේ මේ වීඩියෝ එකෙත් ආව රිවෝඩ්. මෙන්න මේ වීඩියෝ එකේ තමයි අද රිවෝඩ් එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට අද නෙමෙයි රිවෝඩ් ආවේ දවසක් දෙකක් වගේ වෙනවා දැන්ට. එතකොට මෙන්න මේ වීඩියෝ එකේ බලපු කට්ටියට බලලා කරපු කට්ටියට තමයි රිවෝඩ් ටික ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක all users ලාට දුන්නේ $10ක්ම ඔයාලට ගන්න chance එක තිබ්බා. හරි. ඉතින් මම වීඩියෝ එකේදී කිව්වා ඔයාලට මේකේ දවස් දෙකක් තුනක් වගේ ඔයාලට මේකේ මේ පොඩ්ඩක් පරක් වෙලා තමයි මම වීඩියෝ එක දැම්මේ. ඒක නිසා එක ඔයාලට කරගන්න බැරි වුණා නම් බැරි වෙන්නේ එක ටාක්ස් එකයි. ඒ කියන්නේ වීක් 4ක් මේකේ අල්ලගෙන තියාගත්තොත් තව $2ක් හම් වෙනවා. ඔක්කොම 10ක් විදියට. ඉතින් ඒ $2 අඩු කරාම ඔයාලට $8ක් ඇවිල්ලා තියෙන්න ඕන ඔයාලා හරියට කරා නම්. හරිද? එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක දාලා තියෙන්නේ event එක තියෙන දවස් 19ක් 20ක් අතර තමයි මම මේ වීඩියෝ එක දාලා තියෙන්නේ. හරිද? එතකොට සති 4ක් අල්ලන් ඉන්න බෑ. එතකොට සති 4ට දවස් 28ක් තියෙන නිසා. හරි දැන් ඔයාලට මෙතන මේ විදිහට Binance එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන profile icon එක click කරන්න. ඊට පස්සේ reward center කියන එකට යන්න. හරිද? දැන් මට නම් මේකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන click කරලා යන්න. දැන් මට නම් මේ විදිහට BSDT 5ක් හම්බෙලා ඇති. ඔයාලටත් එක එක reward හම්බෙලා ඇති. මොකද මේකේ tasks කීපයක් තිබ්බ complete කරන්න. ඒ ඔක්කොම complete කරා නම් ඔයාලට 10ක්ම හම්බෙලා ඇති. හැබැයි එහෙම ඔයාලා ඒ ඔක්කොමත් complete කරලා ඔයාලට අඩු ගානක් හම්බෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක support center එක contact කරගන්න. එතකොට මෙන්න මෙතන ඔයාලට පුළුවන් මේ reward ටික ඇවිල්ලා තියෙනවා නම් මෙන්න මේ date එකට කලින් මේ
ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් expire date එක අන්නේ date එකට කලින් ඔයාලා මේක expire කර ගන්න ඕන. කොහොමත් ඔයාලා මෙතන reward center එකට ආපුවාම මොකක් හරි reward එකක් දවස් 7කට කලින් ඔයාලා මෙතන redeem කරගන්න නැත්නම් expire වෙලා යන්න පුළුවන්. හරිද? අනිවාර්යෙන් expire වෙනවා. ඊට පස්සේ වැඩක් නැහැ. ඔයාලට ඒක redeem කරගන්න බෑ. හරි මෙන්න මේ විදිහට ආයෙ redeem දෙන්න. දැන් ඔයාලට spot එකට ගිහින් බලන්න පුළුවන්. spot wallet එකටම එනවා. ඔයාලට දැන් මෙන්න මෙතන මම refresh කරන්න BSDT ගාන බලා ගන්න. දශම ගානක් තියෙන්නේ. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක වැඩි වුණා. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේක earn කරගන්න තිබ්බේ. ඉතින් මේ විදිහට ඇවිල්ලා තියෙනවා ඒක redeem කරගන්න. හරිද? එතකොට දැන් මම මේකේ දාලා තිබ්බ announcement එකට ගිහිල්ලා පෙන්නන්නම් මේ මෙතන අපි කරපු event එක. ඒකේ දාලා තියෙන විස්තරය පෙන්නන්නම් කොහොමද reward දුන්නේ කියලා. හරි මේ විදිහට මම පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගිහිල්ලා මේකේ 8 වෙනි මාසේ 8 වෙනිදා තමයි මේක දාලා තිබ්බේ event එක. මෙන්න මේ event එක Binance dual investment auto compound giveaway. හරිද? 10 BSDT voucher එකක් දෙනවා. මෙන්න මේක තමයි මේකට යන්න. මම මේ කියන්නේ ඔයාලගෙන් මේ විදිහට අඩුවට හම්බෙලා තියෙනවා නම් හරිද? අඩුවට හම්බෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකේ support එකත් එක්ක contact කරලා ඔයාලට ඒක ලබා ගන්න. ඔයාලා හරියට කරලා තියෙනවා නේද? එතකොට මේකේ කියලා තියෙන්නේ ඔයාලා එක සතියක් මේක අල්ලන් හිටියොත් මේ event එකට සහභාගී වුණොත් එක BSDT එකක් හම්බ වෙනවා. ඊට පස්සේ සති දෙකක් අමතරව අල්ලන් හිටියොත් ඊට පස්සේ තව BSDT එකක් හම්බ වෙනවා. එතකොට ඔක්කොම සති දෙකක් ගියාම ඔයාලට BSDT දෙකක් හම්බෙලා තියෙන්න ඕන. ඊට පස්සේ මේක ඔයාලට කරන්න විදියක් නැහැ. මොකද මම වීඩියෝ එකක් දාද්දි සති 4ක් අල්ලන් ඉන්න කාලේ වෙලාව තිබ්බේ නැහැ. හරි එතකොට ඒ BSDT දෙක අයින් කරාම ඔයාලට ඔක්කොම 8ක් හම්බෙලා තියෙන්න ඕන. දැන් මට 5යිනේ හම්බුනේ. එතකොට මේ auto compound එක ඔයාලා කරලා තිබ්බොත් තව දෙකක් හම්බ වෙනවා. advanced auto compound එකට තව එකක් හම්බ වෙනවා. ඊට පස්සේ first time නම් ඔයාලා කරන්නේ 3ක්ම හම්බ වෙනවා. ඉතින් first time නෙමෙයි නම් ඔයාලට ඒ 3 හම්බෙන්නේ නැහැ. එතකොට ඒ 3යි අර week 4 එක අල්ලන් ඉන්න බැරි වුණ එකයි. එතකොට ඒ පහක් අයින් වෙනවා ඔයාලට මේ දෙක කරගන්න බැරි වුණොත්. හරිද? එතකොට මම first time නිසා මට මේ 3ත් හම්බ වෙනවා. මට මිස් වුණේ මෙන්න මේක විතරයි. හරිද? මෙන්න මේක විතරයි මිස් වුණේ. ඒක නිසා මට ඔක්කොම 8ක් හම්බෙන්න ඕන මේ දෙක අඩු වුණාම. හරිද? ඒක නිසා මම කරේ මෙන්න මෙතන දැන් මට support එක contact කරගන්න පුළුවන්. මම මෙතන මේ විදිහට cut කරගන්නවා. මේ විදිහට කට් කරගෙන දැන් යනවා මම මෙතන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ එතන ක්ලික් කරාම මෙන්න මෙතන සපෝට් කියලා එකක් තියෙනවා. අන්න එකකින් ඔයාලට සපෝට් එකට කන්ටැක්ට් කරගන්න පුළුවන් මෙයාලගේ ඔන්ලයින් සපෝට් එක. හරිද? මෙන්න මේ විදිහට මේක අන්ඩර්ස්ටෑන්ඩ් කියන එක ක්ලික් කරන්න. හරි දැන් ඔයාලා මේ විදිහට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් තෝරන්න ඔයාලට අදාළ මාතෘකාව. හරිද? මෙතන next යන්නත් පුළුවන්. මෙන්න මෙතන last activities කියන එකෙන් තමයි අපි යන්නේ. හරි ඊට පස්සේ මෙතන last activities කියන එක ක්ලික් කරලා ඔයාලා මෙන්න මෙතන complete tasks and get reward කියන එක ක්ලික් කරගන්න. මම ඒකෙන් තමයි ගියේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට details කීපයක් එනවා. එතකොට ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන unlike button එක මේ විදිහට ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරාම ඔයාලට ඊට පස්සේ එනවා මෙන්න මේ විදිහට එකක්. ඒක මෙන්න මෙතන not relevant කියලා එක ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ එහෙම ක්ලික් කරාම ඔයාලට මෙතන live chat එකට යන්න පුළුවන්. මෙන්න මෙතන yes transfer to customer service කියන එක ක්ලික් කරාම ඔයාලට live chat එකට යන්න පුළුවන්. හරිද? ඉතින් මම එහෙම ගියපු එකක් පෙන්නන්නම් ඔයාලට දැන්. හරි මෙතන මේ විදිහට මෙතන transfer කියන එක ක්ලික් කරාම මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ ටික වෙලාවකින් මෙන්න මේ විදිහට online support එක අපිව contact කරගන්නවා onlineම. හරිද? හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ තියෙන ප්‍රශ්න කියන්න මම මේ විදිහට මෙන්න මේ event එක ගැන දැනගන්න තමයි ඇහුවේ කියලා තියෙනවා. ඊට පස්සේ මම අහුවා මම වින් කරලාද නැද්ද කියලා. ඊට පස්සේ මෙයාලා ටික වෙලාවක් අරගෙන චෙක් කරලා බැලුවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම BSDT 5ක් වින් කළා කියලා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මම ඒක රිසීව් වුණා කියලා කිව්වා. ඊට පස්සේ හැබැයි මම ඇහුවා ඇයි මට $10ම හම්බුන්නේ නැත්තේ කියලා. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට හම්බෙලා තියෙන මෙන්න මේවට කියලා තියෙනවා new usersලාට $3ක්. ඊට පස්සේ advanced auto compound එකට $1 එකක්. තව එක සතියක් ගත කරනකොට තව $1 එකක් විදිහට තමයි හම්බෙලා තියෙන්නේ. එතකොට මම කිව්වා මට මිස් උනේ සති 4ක ටාක්ස් එක විතරයි.
එහෙමනම් මට ඩොලර් 8ක් හම්බෙන්න ඕන කියලා කිව්වා. එතකොට ඊට පස්සේ එයා කිව්වා මට ස්ක්‍රීන්ෂොට් එකක් දෙන්න පුළුවන්ද මෙන්න මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් එකක් අරන් මට එවන්න කියලා. ඊට පස්සේ මම එයාට යවුවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ දැන් ඒක හම්බුණා කියලා දාලා තියෙනවා එයා. හරි ඊට පස්සේ ඔයාලට එයාලා චෙක් කරලා බලන්නම් කියලා තියෙනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් ඉල්ලලව තියෙනවා. ඊට පස්සේ මම ඕකේ කිව්වා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉෂුව එකක් තියෙනවා. ඊට පස්සේ යාලා චෙක් කරලා බලනකම් පැය 2ක් 4ක් වගේ යනවා කියලා සඳහන් කරනවා. ඊට පස්සේ chat එකේම රැඳිලා ඉන්න කියලා මෙතන එයා සඳහන් කරා. හරිද? ඒ කියන්නේ chat එකේ මම ඇහුවා email එකෙන්ද online chat එකෙන්ද කියලා. ඊට පස්සේ එයා කිව්වා online chat එකෙන් තමයි මෙන්න මෙතන close කරන්න නැතුව මෙතන cut කරන්න නැතුව තියාගන්න කියලා. ඊට පස්සේ එයාලා මට දැනුම් දෙනවා. හරිද? ඔය විදිහට තමයි ඔයාලටත් මේ විදිහට අඩු රිවෝඩ් එකක් හම්බුණා නම් ඔය විදිහට තමයි මේ ඔන්ලයින් සපෝට් එකත් එක්ක chat කරන්නේ. chat කරලා ඔයාලට පුළුවන් මේක විසඳ ගන්න. ඉතින් මෙන්න මෙතන මතක තියාගන්න කට් කරන්න එපා. ඔයාලගේ මෙන්න මෙතන ඔයාලා මෙතන ප්‍රශ්නයක් අහලා තියෙනවනේ. ඒක නිසා මෙතන කට් කරොත් ඔයාලට වෙන්නේ අලුතෙන්ම ආයෙ ඔයාලට මේක කරන්න සිද්ධ වෙනවා. ඒක නිසා මෙතන කට් කරන්න එපා. ඔයාලට කට් කරන්න නැතුව මෙතනින් බැක් යන්න පුළුවන්. හරිද? බැක් ගිහිල්ලා ඔයාලට ඕන වැඩක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ මෙතෙන්ට එන්න පුළුවන්. මේ විදිහට මම එකපාරක් ගිහිල්ලා පෙන්නන්නම්. ඔය හරිද? ඔන්න මට ආයෙ මෙන්න මෙතන ක්ලික් කරලා එන්න පුළුවන්. හරි ඔන්න ඔය විදිහට තමයි ආයි ඔයාලා එනවා නම් මේ විදිහට තමයි එන්න තියෙන්නේ. හරි ඉතින් ඔය විදිහට තමයි ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේක විසඳගන්නේ. ඉතින් සපෝට් එක කන්ටැක්ට් කරගන්න දන්නේ නැත්නම් ගොඩක් අයට මේක වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඒක නිසා යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලට රිවෝඩ් ලැබිලා තියෙනවා නම් ඔයාලට රිවෝඩ් සෙන්ටර් එකට ගිහිලා රිඩීම් කරගන්න පුළුවන්. වැරදි ගාණක් අඩු ගාණක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට කස්ටම් කෙයා එක සම්බන්ධ කරගන්න. හරිද? මොකද මම හරියටම මේ වැඩේ කරපු නිසා තමයි මට ෂුවර් එකක් තියෙන නිසා මම මේ විදිහට කන්ටැක්ට් කරගත්තේ. ඔයාලටත් එහෙම මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට කන්ටැක්ට් කරගන්න. හරි මතක තියාගන්න මෙන්න මෙතන ක්ලෝස් කරගන්න නම් එපා. හරි මොකද මේක විසඳනකම් ඒක ක්ලෝස් කරගන්න එපා. එයා කියලාම තියෙනවා එතන ක්ලෝස් කරන්න එපා කියලා. හරි ඉතින් අපි දන්නේ කොහොමද මම හරියට කරලාද නැද්ද කියලා. මට හැබැයි ෂුවර් මම හරියට කරා කියලා. ඒක නිසා තමයි මම සපෝට් එක කන්ටැක්ට් කරගත්තේ. අපි බලමු මොකද්ද මෙයාලා දෙන තීරණය කියලා. ඒක නිසා ඔයාලා මේ වගේ ඔයාලගෙත් ඉෂුව තියෙනවා නම් මේ විදිහට කන්ටැක්ට් කරගන්න පුළුවන්. හරි ඉතින් මම හිතනවා ගොඩක් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඒක නිසා යාළුවන්ට ෂෙයා කරන්න, නොදන්න යාළුවන්ටත් දැනගන්න. හරි ඉතින් මගේ අර වැරදි නිවැරදි කිරීමක් කරන්න තියෙනවා. අර ආටිකල් රීඩින් කියන එකෙන් නෙමෙයි. ඒක මට පොඩ්ඩක් මිස් වුණා. ඒක ටාස්ක් කිහිපයක්. ඒක නිසා මට ඒක රිවෝඩ් ආවේ නැහැ. ඔයාලට සමහර විට රිවෝඩ් දෙන්න ඇති හරියට කරා නම්. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. නොදන්න යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ ගොනුනම් වීඩියෝ ලයික් කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.